ඔන්න ඉතින් ගිය සතියේ පොරොන්දු වෙච්ච විදිහටම මම මේ සතියේත් ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. මේ දවස්වල හැමෝම බෝන් නැපටියෝ මැජිස්ටික් ඒ ඩ්‍රාමා එකේ ගිල්ලන ඉන්නේ. ඉතින් ඔන්න ඕක නිසා මට හිතුණා කාලෙකට කලින් මේ වගේම ලෝකේම ප්‍රේක්ෂකයන්ගේ ආදරය අවධානය දිනාගත්ත රජතුමෙක් ගැන ඔයාලට තොරතුරු අරගෙන එන්න. මූන් ලවර්ස් එහෙම නැත්නම් ස්කාලට් හાર્ට් රියෝ කියන්නේ දකුණු කොරියාවටත් වඩා ලෝකයේ අනෙක් රටවල ප්‍රේක්ෂකයන්ගේ අවධානයට ලක්වුණු කේ ඩ්‍රාමා එකක්. මේ ඩ්‍රාමා එක මම මුලින්ම බැලුවේ කොවිඩ් ලොක්ඩවුන් කාලේ. ඒක බලලා ඉවරලා කොච්චර ඇඬුවද කියනවනම් ඒ අඬලා හැදිච්ච ඔළුව කැක්කුම දවස් 3ක් විතර තිබුණා. ලෝකේ පුරාම ඉන්න කොරියානු ප්‍රේක්ෂකයන් අතරේ වැන්සෝට එහෙම නැත්නම් 4 වෙනි කුමාරයාට ආදරේ නොකරපු කෙනෙක් හොයාගන්න නැහැ. කොරියානු ඉතිහාසය ඇතුලේ ගෝරියෝ රාජධානි සමය තුල හිටපු බලවත්ම රජෙක් වෙන මේ වැන්සෝ එහෙම නැත්නම් ගුවෙන්ජොන් රජතුමා කියන්නේ අපි මූන් ලවර්ස් වලින් දැකපු චරිතයට වඩා හාත්පසින් වෙනස් කෙනෙක්. ඒ නිසාම මම හිතුවා ඔයාලට මේ රජුගේ සත්‍ය කතාව අරගෙන එන්න. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ කොරියානු ඉතිහාසයේ ජොසන් රාජධානියේ රාජකීය පරම්පරාවේ පවුල් නාමය ලී එහෙම නැත්නම් ඊ කියලා ආවට ගෝරියෝ රාජධානි සමයේ පවුල් නාමය වෙන්නේ වැන්. එහෙම නැත්නම් අපිට මේක වන් කියලා ප්‍රොනවුන්ස් කරන්න පුළුවන්. ඉතින් අපි මේ අද කතා කරන්න යන වැන්සෝ එහෙම නැත්නම් ගුවෙන්ජොන් රජතුමා කියන්නේ ගෝරියෝ රාජධානියේ ආරම්භක රජතුමා වුණු තේජෝ රජතුමාගේ 4 වෙනි පුතා. තේජෝ රජතුමා ගෝරියෝව ආරම්භ කළා වසර කිහිපයකට පස්සේ තමයි ඔහුගේ අගබිසෝරු කිහිප දෙනාගෙන් එක්කෙනෙක් වුණු සින් මියොන්සුන් රජින හුව බිහි කරන්නේ. ඔහුගේ පියාට ඒ වෙද්දිත් ඔහුට වැඩිමහල් පිරිමි දරුවෝ 3 දෙනෙක්ම හිටපු නිසා අඩුම තරමේ ඔහුගේ පියා වුණු තේජෝ රජතුමාවත් වැන්සෝ රාජ්‍යත්වයට පත් වෙයි කියලා විශ්වාස කරන්න නැතුව ඇති. කොහොම නමුත් දෛවයේ සටහන් වෙලා තිබුණු විදිහට වැන්සෝ තමන්ගේ වැඩිමහල් සහෝදරයන් දෙන්නෙක්ට පස්සේ ගෝරියෝවේ 4 වෙනි රජු විදිහට කිරුළු පළඳිනවා විතරක් නෙමෙයි ගෝරියෝවේ සෙකන්ඩ් ෆවුන්ඩර් එහෙම නැත්නම් දෙවන ආරම්භකයා විදිහට ඉතිහාසගතත් වෙනවා. වැන්සෝ ඉපදිලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 925 දී. ඔහු ඉපදිලා තියෙන්නේ ගියොක්කියොන් වල. ඒ කියන්නේ ගෝරියෝවේ අගනුවරදී. ක්‍රිස්තු වර්ෂ 949 ඉඳන් 975 වෙනකන් අවුරුදු 26කට ආසන්න කාලයක් රාජ්‍ය හොබවලා ඔහු 975 ජූලි 4 වෙනිදා ඔහුට වයස අවුරුදු 49ක් හෝ 50ක් වගේ වයසකදී මිය ගිහින් තියෙනවා. කොහොම හරි අපි මේ වැන්සෝ ගැන කතා කරද්දී ඔහුට ගුවෙන්ජොන් කියන විහාර නාමය භාවිතා වෙන්නේ ඔහුගේ මරණින් පස්සේ. මේ ගුවෙන්ජොන් කියන එකේ තේරුම තමයි ආලෝකමත් සම්ප්‍රදාය කියන එක. එහෙම නැත්නම් බබලන අධිරාජ්‍ය වගේ තේරුමක්. ඒ වගේම ඔහුගේ මරණාපර නාමය වෙන්නේ හොන්දෝ සෙන්යොල් පියොන්සේ දේසොන් කියන එක. පස්සේ ඒක ගැන්හියේ ඔහියෝ සුකොන් පියොන්සේ සෙන්යොල් දේසොන් විදිහට වෙනස් වෙනවා. මේකේ තේරුම නිවැරදි මාවතක හරි මූලධර්ම භාවිත කරමින් නිදහස ප්‍රවර්ධනය කරමින් උත්කෘෂ්ඨ රාජ්‍ය පාලනයක් ගෙන ගිය ලෝකයට සාමය රැගෙනීමට මහත්සේ වෙහෙසුණු ශ්‍රේෂ්ඨ රජු වගේ එකක්. ඔන්න ඔතනදී සමහර විට මගේ කොරියන් ප්‍රොනවුන්සියේෂන් වැරදි ඇති. කොරියන් දන්න කෙනෙක් එහෙම ඉන්නවා නම් පොඩ්ඩක් මගේ අතින් වැරදුනේ මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න. මේ ගුවෙන්ජොන් රජතුමාගේ ජීවිතය තුළින් ගෝරියෝ රාජධානියේ බලවත්ම කාලයක් පිළිඹු වෙනවා. ඔහුගේ කාර්යභාරයන් හුදෙක් රාජ්‍ය පාලනයට විතරක් සීමා වෙලා නැහැ. ඊට අමතරව ඔහු රාජ්‍ය ශක්තිමත් කිරීමට, එතකොට සමාජයේ සංවර්ධනය සිදු කිරීමට වගේම ගෝරියෝව චීනයෙන් වියුක්තව ස්වාධීන රාජ්‍යයක් විදිහට ගෝරියෝවට ස්වාධීනත්වය ලබා ගැනීමටත් විශාල උත්සාහයක් දරලා තියෙනවා. ඔහුගේ පාලන කාලය තුලදී තමයි ගෝරියෝව ජාතික රාජධානියක් විදිහට ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. ඊට අමතරව ඔහුගේ පාලන කාලයේදී කයිසොන් ජාත්‍යන්තර අගනුවර විදිහට නම් කරලා පියොන්යන් බටහිර අගනුවර විදිහටත් නම් කරලා තියෙනවා. කලින් මම කිව්වා වගේ වැන්සෝ ඉපදෙන්නේ ඔහුගේ පියා ගෝරියෝවේ රජු බවට පත් වෙලා ගෝරියෝ රාජධානිය පිහිටවලා අවුරුදු 4කට විතර පස්සේ. ඔහුගේ මව වුණු සුන් මියොන්සන් රජින කියන්නේ ත්‍රිත්ව රාජධානී සමයේ හිටපු චුන්ජු යූ කියන බලවත් පවුලකින් පැවතගෙන ආපු රජිනක්. ගුවෙන්ජොන් රජතුමාගේ ළමා කාලය ගත්තම ඔහුගේ ළමා කාලය තුළදී ඔහු වැඩි වශයෙන් කාලය යොදවලා තියෙන්නේ රාජකීය පුහුණුව ලබා ගන්න සහ යුද කුසලතා ඉගෙන ගන්න. මේ වැන්සෝගේ පවුල දිහා බලද්දී ඔහුගේ පියා වුණු තේජෝ රජුගේ බිරින්දෑවරු
5 දෙනෙක්ට පුතුන් 25ක් ඉඳලා තියෙනවා. බිරිඳෑවරු 5 දෙනෙක් වට ඔහුට ඊට වඩා ඉඳලා තියෙනවා. නමුත් මම මේ කතා කරන්නේ ප්‍රධාන රැජිනියෝ 5 දෙනෙක්ට පුතුන් 25ක් ඉඳලා තියෙනවා. සමහර මූලාශ්‍රවල සඳහන් වෙන විදිහට ඔහුට රැජිනියෝ 6 දෙනෙක් ඉඳලා තියෙනවා. මේ රැජිනියෝ 6 දෙනාගෙන් ඔහුගේ පළමු රැජින වුණ ඔහුගේ සැබෑ ආදරේ දිනාගත්ත ශින්හියේ රැජිනට කිසිම දරුවෙක් ඉඳලා නැහැ. ඒ වගේම ඔහුට මීට අමතරව තව උපවිසෝවරුත් විශාල ප්‍රමාණයක් ඉඳලා තියෙනවා. මේ නිසාම තේජගෙන් පස්සේ රාජ්‍ය බලයට පත්වෙන්නේ කවුද කියන එක සම්බන්ධයෙන් හැම වෙලේම සීතල යුද්ධයක් තිබුණා. කොහොම වුණත් වැන්සෝගේ එක ලොකු අයියා කෙනෙක් වුණ වැන්තේ රජකමට පත් වෙන්නත් කලින්ම යම්කිසි අසනීපයක් හින්දා මිය ගිහිල්ලා තියෙනවා. ඔයාලා මූන් ලවර්ස් බැලුවා නම් මේ කතාව මතක ඇති. ඒ වගේම තේජ රජතුමාගෙන් පස්සේ රාජ්‍යත්වයට පත් වෙන්නේ වැන්මූ. ඔහු රජකම් කරන්නේ අවුරුදු 3ක් විතර කෙටි කාලයක් විතරයි. ඊට පස්සේ වැන්යෝ තමයි රාජ්‍යත්වයට පත් වෙන්නේ. මේ විදිහට වැන්යෝ රාජ්‍යත්වයට පත් වෙලා අවුරුදු 4කට පස්සේ ඔහු මිය යනවා. මෙන්න මේ විදිහට ඔහු මිය යන වෙලාවේ ඔහු තමන්ගේ එකම පුතා වුණු ගියොන් චුන්වොන් කුමාරයා වෙනුවට තමන්ගේ සහෝදරයා වුණු වැන්සෝව ඊළඟ රජු විදියට නම් කරනවා. මේ සිදුවීම මූන් ලවර්ස් එකේ හොඳින්ම පෙන්눔 කරනවා. ඇත්තටම ගොඩක් ඉතිහාසඥයෝ තර්ක කරන්නේ මේක වැන්සෝගේ කුමන්ත්‍රණයක් කියලා. මෙන්න මේ කාරණේ පැහැදිලි කරගනිද්දී අපිට ඔහුගේ සමකාලීනෙක් වුණු ඔහුගේ රාජ්‍ය සභාවේ අමාත්‍ය ධූරයක් හොබවපු ගෝරියෝගේ හිටපු ප්‍රසිද්ධම සාහිත්‍යකරුවෙක්, කවියෙක් සහ දේශපාලඥයෙක් වුණු චෝයි සුන්නෝ සඳහන් කරලා තියෙන කරුණු අධ්‍යයනය කරන්න පුළුවන්. මේ චෝයි සුන්නෝ කියන විදිහට ගුවැන්චෝට තමන්ගේ තාත්තගේ විශේෂ ආදරයක් හිමි වෙලා තියෙනවා. ඒ වගේම ඔහු කඩවසම් පෙනුමක් තිබුණු විශිෂ්ට පාලකයෙක්. ඊට අමතරව චෝයි සුන්නෝ කියලා තියෙනවා මේ ගුවැන්චෝට රජ වෙන්න අවස්ථාවක් ලැබුණොත් ඔහු ඒ අවස්ථාව අනිවාර්යයෙන්ම ප්‍රයෝජනයට ගන්න සූදානමින් හිටියා කියලා. ඉතින් මේ කාරණයක් එක්ක වැන්සෝගේ වැඩිමහල් සහෝදරවරු හරිම ඉක්මනින් මරණයට පත්වීම වගේම ඔහුට කලින් රාජ්‍ය පාලනය කරපු සහෝදරයා ඔහුව අනුප්‍රාප්තිකයා විදිහට නම් කිරීම යම්කිසි කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් කියලා කියන ඉතිහාසඥයන්ගේ තර්කයේ යම්කිසි සත්‍යතාවයක් නැති වෙන්න බෑ. විට මේ ටික ඇහුවාම වැන්සෝට ආදරය කරන ලී ජන්ජිගේ ෆෑන්ස්ලා හැම මට බයින්නත් ඉඩ තියෙනවා. අනේ බොරු කියන්න එපා, අපේ 4 වෙනි කුමාරයා නම් එහෙම නෑ. එයා ඒ තරම් නරක කෙනෙක් නෙමෙයි කියලා. නමුත් ඉතින් මොනා කරන්නද, මොකක් හෝ නිර්මාණයක් විශේෂයෙන් යම්කිසි ඓතිහාසික සිදුවීමක් එහෙම නැත්නම් ඓතිහාසික චරිතයක් ඇසුරෙන් කරන නිර්මාණයකදී ඒ ඓතිහාසික සිදුවීමෙහි හෝ ඓතිහාසික චරිතයේ සත්‍ය ඉතිහාස කතාවට අමතරව යම්කිසි ප්‍රබන්ධමය කොටසකුත් ඇඩ් කරනවා. ඒකට හේතුව ඒ ප්‍රබන්ධමය කොටස හරහා ඒ නිර්මාණයේ රසය වැඩි කරන්න අවශ්‍ය නිසා. ඉතින් එහෙම නිසා අපි දකිනවා මූන් ලවර්ස් එකේ ගොඩක් තැන්වල මේ ගුවැන්චොන් රජතුමාගේ තිබ්බ කුරිරුකම අඩු කරලා. එහෙමත් නැත්නම් ඔහු කරපු අපරාධ ගොඩක් වෙලාවට පෙන්නුවෙත් නෑ. ඒ වගේම අර හේසු කියන ෆික්ෂනල් කැරක්ටර් එක නිසා ගුවැන්චොන් රජතුමාට යම්කිසි රෝමාන්තික බවකුත් පොඩ්ඩක් ඇඩ් කරලා තිබ්බා. නමුත් ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ කොරියානු රජය විසින් ඔවුන්ගේ ඉතිහාසය ඇතුලේ මේ ගුවැන්චොන් රජතුමා ගැන සටහන් කරලා තියෙන කරුණු වශයෙන්. ඒක නිසා ඉතින් ඩ්‍රාමා එකේ පෙන්වුවට වඩා ඇත්තටම පොඩ්ඩක් ඔහුගේ සත්‍ය ඉතිහාස කතාව වෙනස්. අපි ආපහු මේ ගුවැන්චොන් රජතුමා ගැන එහෙම නැත්නම් වැන්සෝ කුමාරයා ගැන කතාවට ගියොත් මෙන්න මෙතනදී මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා. ඒ තමයි මේ වැන්සෝ තමයි වැන්යෝට, ඒ කියන්නේ ඔහුට කලින් රජ වෙලා හිටපු ඔහුගේ සහෝදරයාට රජ වෙන්න උදව් කරේ. මොකද වැන්යෝ රාජ්‍යත්වයට පත්වෙද්දී ඔහුට විරුද්ධව වං කියු සහ ජෙනරාල් පාක් සුරුහුයි වගේ අය වැන්වෝ වෙනුවට වෙන කෙනෙක්ව රජු බවට පත් කරන්න විශාල වශයෙන් කුමන්ත්‍රණයක් දියත් කරා. මෙන්න මේ වෙලාවේ වැන්සෝ මැදිහත් වෙලා මේ කුමන්ත්‍රණේ පරද්දලා වැන්යෝට රාජ්‍යත්වය ලබා ගන්න උදව් කරා විතරක් නෙවෙයි, ගෝරියෝව ස්වාධීන රාජ්‍යයක් විදිහට නම් කරන්න දායකත්වය දුන්නා. ඇත්තටම වැන්සෝ කියන්නේ එහෙම බලද්දී නිකම් රජෙක් විතරක් නෙවෙයි, ඔහු යුද වීරයෙක්. කොහොම වුණත් ඔහුගේ සහෝදරයාගේ අභාවයෙන් පස්සේ 949 අප්‍රේල් 13 වෙනිදා ඔහුට වයස අවුරුදු 25 දී වැන්සෝ ගෝරියෝවේ 4 වෙනි රජතුමා විදිහට රාජ්‍යත්වයට පත් වෙනවා. නමුත් ඔහුට රාජ්‍යත්වයට පත් වෙන්න ලැබුණේ, ඔහුට පාලනය කරන්න ලැබුණේ පහසු ස්ථාවර රාජ්‍යයක් නන් නෙවෙයි.
ඔහු රාජ්‍යත්වයට පත්වේදී ගෝරියෝව ඉතාමත් අස්ථාවර තත්ත්වයක තිබ්බේ. ත්‍රිත්ව රාජධානි එහෙම නැත්නම් බෙක්චේ ගොගුරියෝ සිල්ලා කියන මෙන්න මේ රාජධානි තුන එක්සේසත් කරලා ගෝරියෝ රාජධානිය පිහිටවීම සඳහා ඔහුගේ පියා වුණු තේජෝ බලවත් සහ බලගතු පවුල් සමග විවාහයන් නැති කරගත්තා. ඒක තමයි ඔහුට තමන්ගේ පළමු බිසවගෙන් පස්සේ තවත් රැජිනියන් 5 දෙනෙක් වගේම උපබිසවරු විශාල ප්‍රමාණයක් ඉන්න හේතුව. කොහොම වුණත් ඒ හැම පවුලකටම වගේ තමන්ටම හමුදාවක් හිටියා වගේම ඒ නිසා ඕනින් වෙලාවක කැරැල්ලක් ඇති වෙන්නත් අවස්ථාවක් තිබුණා. මෙන්න මේ නිසා රජුට සිද්ධ වුණා මේ හැම වෙලෙම මෙන්න මේ බලවත් පවුල්වල අයව තෘප්තිමත් කරන්න. මෙන්න මේ කාරණේ නිසා ඔහු රාජ්‍යත්වයට පත් වුණාට පස්සේ රජුගේ බලය තහවුරු කර ගැනීමේ අවශ්‍යතාවය ඔහුට තදින්ම දැනුණා. ඒ වගේම নিরপেক্ষ රාජාණ්ඩුවක් නිර්මාණය කිරීමත් ඔහුගේ ප්‍රධාන අරමුණ වුණා. බලයේ සහිත වංශවත් පවුල්වල බලපෑම් වළක්වා ගැනීම වෙනුවෙන් ඔහු වංශවත් පවුලකින් විවාහ කරගන්න එක පවා ප්‍රතික්ෂේප කරා. එහෙම ප්‍රතික්ෂේප කරපු ඔහු විවාහ වෙන්නේ ඔහුගේම අර්ධ සහෝදරියක් එක්ක. ඔයාලට මේක ඇහුවම සමහර විට පුදුමත් ඇති. නමුත් ඒ කාලේ තිබුණු සමාජ තත්ත්වය අනුව මේක බොහොම සාමාන්‍ය තත්ත්වයක්. මෙතනදී ඔයාලා මූන් ලවර්ස් බැලුවා නම් ඔයාලට මතක ඇති ගුවන්චොන්ගේ පළමු රැජින වන දේමොක් රැජිනව. ඇය ඔහුගේ පියාට දාව ෂින්චොන් රැජින බිහි කරපු දරුවෙක්. ඒ කියන්නේ තමන්ගේම නංගි. ඊළඟට ඔහු තමන්ගේ අර්ධ සහෝදරයා වුණු ගෝරියෝවේ දෙවන රජතුමා වුණු වැන් මූහෙවත් හියෝජොන් රජුට දාව ඔහිවා රජින බිහි කරපු ගියොන් හොවා ආර්යාවත් විවාහ කරගෙන තියෙනවා. එතනදි වෙන්නේ බාප්පා සහ දුව අතර විවාහයක්. මේ කාරණයත් එක්ක ව්‍යාභිචාරය කියන දේ ගෝරියෝ යුගයේ අතිශය සාමාන්‍ය දෙයක් වෙන්නේ නැති කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. ව්‍යාභිචාරය කියන දේ දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒ තමයි එකම පවුලේ ඥාතීන් අතර. ඒ කියන්නේ සමහර විට මව්පියන් සහ දරුවන් සහ සහෝදර සහෝදරයන් අතර සිද්ධ වෙන විවාහයන්. එහෙම නැත්නම් ලිංගික චර්යාපන්. ඉතින් ඒ කාරණයට අමතරව ඔහුට තව උපභාර්යාවක් ඉඳලා තියෙනවා. ඒ තමයි කිම් ආර්යාව. ඇයට 1019 අවුරුද්දේදී හේයොන්ජොන් රජුගේ පාලන කාලයේදී වටිනා බිසව කියන ගෞරව නාමය ලබා දීලා තියෙනවා. සමහර විට මූන් ලවර්ස් එකේ හේසු කියන මනක්කල්පිත චරිතයේ ගොඩ නැගෙන්නේ නැත්තේ මෙන්න මේ කිම් ආර්යාවගේ චරිතය ඇසුරෙන් කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. ගුවන්චොන් රජතුමාගේ රාජ්‍ය පාලන කාලය ගත්තම ඔහු තමන්ගේ රාජ්‍ය ප්‍රගතියට දායක වූ සියලු දෙනාටම ත්‍යාග පිරිනෑම බව සඳහන් වෙනවා. ඒ වගේම ඔහු අසල්වැසි රටවල් සමග හොඳ රාජතාන්ත්‍රික සම්බන්ධතාවයක් පවත්වාගෙන යන්නත් උත්සාහ දරලා තියෙනවා. මේ කාරණයක් එක්කම ඔහු තමන් රාජ්‍යත්වයට පත් වෙලා අවුරුදු 7ක් වගේ යද්දී ස්ථාවර සහ රාජකීය කේන්ද්‍රීය දේශපාලන ක්‍රමයක් ප්‍රවර්ධනය කිරීමට වගේම ආර්ථික සහ හමුදාමය පුළුල් කිරීම සඳහා ප්‍රතිසංස්කරණ මාලාවක් ක්‍රියාත්මක කරලා තියෙනවා. ඔහු ගත්ත තීන්දුව වලින් වැදගත්ම තීරණයක් විදිහට හැඳින්වෙන්නේ 956 අවුරුද්දේදී අරගෙන ආපු වහලුන් නිදහස් කිරීමේ නීතිය. මෙන්න මේ කාලයේදී වංශවත් පවුල් වලට සේවය කරපු වහල්ලු විශාල සංඛ්‍යාවක් ඉඳලා තියෙනවා. මේ වහල්ලු අතර හිටපු යුද සිරකරුවන් වංශවත් පවුල් වල පෞද්ගලික සොල්දාදුවන් විදියට සේවය කරලා තියෙනවා. ඒ වගේම මේ වහල්ලු බදු ගෙවලා තියෙන්නේ රාජ්‍යයට නෙවෙයි තමන් සේවය කරපු වංශවත් පවුල් වලට. මෙන්න මේ වහල්ලු නිදහස් කිරීමත් එක්කම මේ වහල්ලු රටේ සාමාන්‍ය ජනතාව බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම තවදුරටත් සෙබළු විදිහට යොදවන්න පුළුවන් පිරිස රාජකීය හමුදාවට බඳවාගෙන තියෙනවා. මෙන්න මෙතනදී රටේ සාමාන්‍ය ජනතාවගේ විශාල ප්‍රසාදයක් රජුට හිමි වෙලා තියෙනවා. මේ නීතිය නිසා තමන්ගේ පවුලේ බලයට පවා තර්ජනයක් වෙන්න නිසා දේමොක් රජන පවා රජු වළක්වන්න උත්සාහ ගත්තත් ඒකෙන් ප්‍රයෝජනයක් වෙලා නම් නැහැ. ඒ වගේම ගුවන්චොන් රජතුමා චීනය සමගත් හොඳ රාජතාන්ත්‍රික සම්බන්ධතාවයක් පවත්වාගෙන තියෙනවා. මේ කාලේදී චීනෙන් ආපු රාජදූතයෙක් වෙන ෂුවන්ජි ගෝරියෝවෙන් අතර වෙලා රාජ්‍ය නිලධාරියෙක් විදිහට ගුවන්චොන්ට සේවය කරලා තියෙනවා. 958 දී ජාතික සිවිල් සේවා විභාගය ආරම්භ කරලා තියෙනෙත් මේ ෂුවන්ජිගේ උපදෙස් මත. මෙන්න මේ විභාගය නිසා තවදුරටත් ඉහළ පවුල් වලට පමණක් උරුම වෙලා තිබුණු අධ්‍යාපන අයිතිය සහ රාජ්‍ය නිලතල දැරීමේ අයිතිය හැකියාව දක්ෂතාවයේ තියෙන හැම පුරවැසියෙක්ටම විවෘත වෙලා තියෙනවා. ඒ වගේම ගුවන්චොන් තමන්ගේ රාජ්‍ය සභාවේ නිලතලවල තරාතිරම අනුව
ඔවුන්ට වෙන වෙනම නිල ඇඳුම් පවා හඳුන්වලා දීලා තියෙනවා. ඒව බලද්දි ග්වැන්චොන් කියන්නේ බොහොම ප්‍රජාතන්ත්‍රවාදී පාලකයෙක් කියලා හඳුන්වන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මම ඔහු ප්‍රජාතන්ත්‍රවාදී පාලකයෙක් කියලා හඳුන්වන්නේ ඔහු රාජ්‍ය පාලනය කරපු ඒ සමාජයට සාපේක්ෂව. එහෙම නැතුව අදට සාපේක්ෂව ප්‍රජාතන්ත්‍රවාදී පාලකයෙක් නෙවෙයි. මේ ග්වැන්චොන් රජතුමා ගෝරියෝවේ දෙවන නිර්මාතෘ එහෙම නැත්නම් සෙකන්ඩ් ෆවුන්ඩර් කියලා හඳුන්වන්නේ නිකම්ම නෙමෙයි. ඔහුගේ සමහර තීරණ ගෝරියෝවට විතරක් නෙවෙයි ඊට පස්සේ ජොසන් රාජාසන සමය තුලදී වගේම ඊට පස්සේ රාජාසන ආණ්ඩුව අවසන් වෙලා කොරියාව විදිහට රට ප්‍රජාතන්ත්‍රවාදී වෙනතුරුම ජනතාවට සහන සැලසීමට භාවිත වෙලා තියෙනවා. මෙන්න මේකට හොඳම උදාහරණයක් තමයි ඔහු දුප්පත් රෝගීන්ට නොමිලේ ඖෂධ ලබා දෙන්න පිහිටවපු තේබිවොන් හෙවත් කරුණාවේ නිවස විදියට හැඳින්වෙන වෛද්‍ය මධ්‍යස්ථාන. පසුව මේක හයිමින් ගුක් හෙවත් මහජන සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විදියට සමස්ත රාජධානි පුරාම ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒ වගේ මොහු නියඟ කාලයන්ට මුහුණ දෙන්න රට පුරා ධාන්‍යාගාර බිහි කරලා තියෙනවා වගේම ඒව හරහා ජනතාවට සහන සැලසුවා. ඒව හරහා වගා ණය පවා ලබා දීලා තියෙනවා. වගා ණය කියන්නේ සමහර විට ධාන්‍ය වර්ග වෙන්න පුළුවන්. ඊට අමතරව චීනයේ රාජවංශවල ඇති වුණු වෙනසත් එක්කම ඔහු තමන්ගේ රටේ ආරක්ෂාව තහවුරු කරන්න බලකොටු 12ක් ඉදි කරලා රටේ ස්වාධීනභාවය තවදුරටත් තහවුරු කරලා තියෙනවා. ඊට අමතරව බෞද්ධ භික්ෂූන් වෙනුවෙන් වෙනම විභාගයක් පවා නිර්මාණය කරලා තියෙනවා. හැබැයි මෙන්න මේ කාරණේදී වැංසෝ සම්බන්ධයෙන් ගත්තම ඔහු බුද්ධ ආගමට දායකත්වයේ දුන්නා වගේම ඊටත් වඩා විශාල විනාශයක් සිදු කරපු කෙනෙක්. මොකද ඔහු කොන්ෆියුසිස් ධර්මයට වැඩි නැඹුරුවක් දැක්වීමත් එක්කම 965 වර්ෂයේදී බෞද්ධ භික්ෂුන් 1000කට වැඩි පිරිසක් ඝාතනය කරලා තියෙනවා. මම කලින් කිව්වා වගේ මේ ග්වැන්චොන් කියන්නේ ලේසි පහසු මිනිසෙක් නෙමෙයි. මොකද ඔහු තමන්ගේ බලය රැකගන්න ලේ ගංගාවක් වගුරුවපු මිනිසෙක්. අර කලින් කියපු ඔහුගෙන ආපු ප්‍රතිසංස්කරණ වලට රාජ්‍ය වංශවතුන්ගේ එතරම් පැහැදීමක් තිබිලා නැහැ. මේ කාරණයත් එක්ක ඔහුගේ පියාට ගෝරියෝ බිහි කරන්න උදව් කරපු වංශවතුන් සහ ඔහුගේම ඥාතීන් එකතු වෙලා 960 දී කැරැල්ලක් ආරම්භ කරත් ඒ කැරැල්ල අසාර්ථක වෙලා තියෙනවා. මෙන්න මේ සිදුවීමත් එක්ක ඔහු තමන්ගේ 11 වෙනි රාජ්‍ය වර්ෂයේදී තමන්ට විරුද්ධ වුණු සියල්ලක්ම විනාශ කරලා දාන්න ආරම්භ කරලා තියෙනවා. මේ පිරිස අතර රාජද්‍රෝහී චෝදනාවට ලක් වෙලා වසදී ඔහුගේම සහෝදර වැන් වොන් හෙවත් 9 වෙනි කුමාරයා එතකොට ඔහුගේම සහෝදරයා වුණු හියොන්ජොන් රජුගේ පුත් කුමාරයා වුණු හියොන්හා කුමරු එතකොට ජියොන්ජොන් රජුගේ පුත් කුමාරයා වගේම ඔහුගේ ලේ තියෙන විශාල පිරිසක් ඉඳලා තියෙනවා. ඒ වගේම ඔහු තමන්ගේ වැඩිමහල් පුතා වුණු ඔහුගේ කුමාරයාවත් විශ්වාස කරලා නැහැ. ඒ වෙද්දී ඔහුගේ පුත් කුමාරයාට වයස අවුරුදු 5ක් විතරයි වෙලා තියෙන්නේ. කොහොම හරි ඔහුගේ මේ පරිගැනීම අවසන් වෙද්දී තේජෝ රජතුමාට ගෝරියෝ පිහිට වෙන්න උදව් කරපු ගෝරියෝ බිහි කරන්න උදව් කරපු නිලධාරීන් 3200ක වගේ පිරිසක් අතරින් 40 දෙනෙක් විතරයි ඉතුරුලා තියෙන්නේ. අනිත් හැමෝම ඔහුගේ පරිගැනීමට ලක් වෙලා ඝාතනය වෙලා තියෙනවා. ඉතින් ඒකෙම හිතා ගන්නකො ඔහුගේ මේ පරිගැනීමේ තරම. ඉතිහාසඥයන් කියන විදිහට ඔහු ක්‍රිස්තු වර්ෂ 956 දී තමන්ගේම සහෝදරය වුණු ජියොන්ජොන්ගේ පවුලේ සමාජිකයෝ 60කට වැඩි පිරිසක් මරලා දාලා තියෙනවා. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 949 960 අතර කාලය අතරතුර ඔහු අතින් ඝාතනය වුණු ඔහුගේම ලේ තියෙන පවුලේ සමාජිකයන් පිරිස 100කට වැඩි කියලා තමයි සඳහන් වෙන්නේ. හැබැයි ඉතින් ඔහුගේ ජීවිතයේ අවසන් කාලවලදී ඔහු බුද්ධ ආගම කෙරෙහි තිබුණු විශ්වාසය වැඩි කරගෙන තියෙනවා. 968 දී ඔහු බියකරු සිහිනයක් දැකලා තියෙනවා. මේ කාරණයත් එක්ක ඔහු තමන්ගේ පවුලේ අයව ඝාතනය කරන එක නවත්තලා තියෙනවා. ඒත් එක්කම 971 දී ගෝරියෝවට භූමිකම්පාවක් ඇති වෙනවා. මෙන්න මේ වෙලාවේදී ජනතාව සහ අමාත්‍යවරු දොස් කියලා තියෙන රජුට. ඔහුගේ නරක වැඩ නිසා රටට දඬුවම් ලැබෙන බව තමයි ඔවුන් චෝදනා කරලා තියෙන්නේ. මේ සිදුවීමත් එක්ක ඔහුගේ ක්‍රියාකාරකම් යම් තාක් දුරකට මෙල්ල වෙලා ඔහු එච්චර කාලයක් කරගෙන ආපු අපරාධ යම් තාක් දුරකට යම් කිසි ප්‍රමාණයකින් අවම වෙලා තියෙනවා. ඒත් එක්කම ආපහු පිට ක්‍රිස්තු වර්ෂ 972 දී නැවතත් ගෝරියෝවට භූමිකම්පාවක් ඇති වෙලා තියෙනවා. මෙන්න මේ භූමිකම්පාවත් එක්කම ඔහු එච්චර කාලයක් තමන්ට තර්ජනයක් වෙයි කියලා හිතාගෙන අනීතිකව හිර කරගෙන හිටපු සිරකරුවට නිදහස දීලා තියෙනවා.
සමහර මූලාශ්‍රවල සඳහන් වෙන ඔහු හිරකරුවන්ට නිදහස දුන්නේ 972 දීත් ඔහු නැවත යම්කිසි බියකරු හීනයක් දැකපු නිසා කියලා. මං අර කලින් කිව්වා වගේ ඔහු තමන්ගේ ජීවිතයේ අවසන් කාලයේදී බුද්ධ ආගමට දැඩි ලෙස නැඹුරු වෙලා තියෙනවා. හැබැයි ඉතින් මොනතරම් බුද්ධ ආගමට නැඹුරු නම් මොනතරම් පින්දහම් කරත් ඕනි මිනිස්සෙක්ට වෙලාවවම යන්න සිද්ධ වෙනවනේ. අන්න ඒ ඉරණමට ඔහුටත් මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒත් එක්කම ඔහු 975 වර්ෂයේ ජූලි මාසයේදී, ඒ කියන්නේ චන්ද්‍ර දින දර්ශනයේ 5 වෙනි මාසයේදී බරපතල විදියට රෝගයකට ගොදුරු වෙලා තියෙනවා. මෙන්න මේ විදියට රෝගයට ලක් වෙලා දින කිහිපයකට පස්සේ තමන්ට වයස අවුරුදු 50 දී හෝ 49 දී ඔහු මිය යනවා. ඔහු ඒ විදියට මිය යන්නේ අද කොරියාව මේ පත් වෙලා තියෙන තැනට එන විශාල දායකත්වයක් දීපු රජෙක් විදියට. ඒ නිසාම තමයි ඔහුට බැබලෙන අධිරාජ්‍යයක් කියන තේරුම තියෙන මරණාපරනාමයක් ලැබිලා තියෙන්නේ. ඔහුගෙන් පස්සේ රාජ්‍යත්වයට පත් වෙන්නේ ඔහුගේ එකම පුතා. හැබැයි ඔහුගේ පුතා රාජ්‍ය පාලනය කරන්නේ අවුරුදු 6ක් වගේ පොඩි කාලයක්. ඊට පස්සේ ඔහුගේ සහෝදරයා වුණු 8 වෙනි කුමාරයා වුණු වැන් වුක්ගේ දෙවනි පුතා සොන්ජොන් විදිහට රජ වෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපි ආදරය කරපු මූන්ලවසී 4 වෙනි කුමාරයා, එහෙම නැත්නම් වැන්සොන්, එහෙම නැත්නම් ග්වැන්ජොන් රජතුමාගේ ඉරණම තීරණය වෙන්නේ. මෙන්න මේ ග්වැන්ජොන් රජතුමාගේ මරණයෙන් පස්සේ ගැන කතා කරොත් හියෝලියොන් විදිහට හැඳින්වෙන ඔහුගේ සොහොන තවමත් උතුරු කොරියාවේ කේපුම් ප්‍රාන්තයේ සොංගක්සන්හි උතුරු පැත්තේ පිහිටලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් මේ වෙද්දී නම් උතුරු කොරියාව සම්බන්ධයෙන් කිසිම තොරතුරක් අපිට ලබා ගන්න බැරි නිසා ඒක ආරක්ෂිතව තියෙනවද කියලා හරියටම කියන්න දැනගන්න ක්‍රමයක් නැහැ. 1916 දී මේ ස්ථානය හොයාගනිද්දී මෙන්න මේ ඔහුගේ සොහොනට දැඩි ලෙස හානි වෙලා තිබිලා තියෙනවා. පසුව පුරාවිද්‍යාඥයන් මේ සොහොනේ පඩිපෙළ සහ අත්තිවාරම් ගල ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ග්වැන්ජෝගේ කතාව. අපි මොන තරම් තෙද බල, මොන තරම් ලස්සන, මොන තරම් හැකියාව තියෙන පුද්ගලෙක් වෙලා හිටියත් අන්තිමේදී අපි හැමෝටම උරුම වෙන්නේ සොහොන තමයි. ඉතින් මූන් ලවර්ස් ආසාවෙන් බලපු අපේ ෆෑන්ස්ලා මේ වීඩියෝ එකත් ආසාවෙන් බලන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝ වලට කැමති නම්, ඒ වගේ මේ වගේ වීඩියෝ වලට කැමති ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් මතක ඇතුව යාලත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. මේ වගේම වීඩියෝ එකක් අරගෙන ලබන සතියේ තහපහුව වෙනකන් ඔයාලා පරිස්සමට ඉන්න. ගිහින් එන්නම්.